ඉංග්‍රීසින් 1815 මාර්තු 2 වෙනි දින උඩරට ගිවිසුමක් අත්සන් කිරීමෙන් පසුව අපේ රට එංගලන්තයේ යටත් විජිතයක් බවට පත් වුණා. හැබැයි ඒ ගිවිසුමෙන් ඒගොල්ලෝ පොරොන්දු වුණා යම් දේවල්. හැබැයි එයාලා ඒවා පොරොන්දුනේව ඒ ආකාරයෙන් ඉටු කරෙත් නැහැ. ඒ නිසා මොකද වුනේ 1815 ගිවිසුමේ තින්ත වේලෙන්ඩත් පෙර 1817 වෙද්දී උඩරට ජනතාව ඔවුන්ට විරුද්ධව කැරැල්ලක් ඇති කරා. ඇත්තටම පුතේ අපේ ස්වදේශිකයන් විසින් බටහිර අධිරාජ්‍යයකට විරුද්ධව ඇති කරන ලද පළමු නිදහස් අරගලය. ඇත්තටම යම්කිසි පීඩනයක් ඉංග්‍රීසීන්ට ඇති කරන්න සමත් වූ කැරැල්ලක් කියලා අපිට විස්තර කරන්න පුළුවන්. හැබැයි මේ කැරැල්ල ඇතිවීමට හේතු ගණනාවක්ම බලපෑවා. එකක් තමයි උඩරට ජනතාවට පෙනෙන්න රජ කෙනෙක් හිටියා. අවුරුදු 2000 ගාණක්. දැන් ඉන්නේ එංගලන්තේ. දැන් ඊතර නොපෙනෙන රජ කෙනෙකුට ගරු බුහුමන් කරන්න විශේෂයෙන් උඩරැටියන් අකමැති වුණා. ඒ වගේම භික්ෂූන් වහන්සේලා කැමතුනේ නැහැ ඉංග්‍රීසි පාලනයට. ඒකට හේතුව තමයි භික්ෂූන් වහන්සේලාට ඈත අතීතයේ ඉඳලම රජවරු ගරු බුහුමන් කර අනුග්‍රහය දැක්වුවා. හැබැයි ඉංග්‍රීසීන් අතින් ඒ කිසිම දෙයක් වුණේ නැහැ. ඇත්තනම මෙතන නම් සංස්කෘතීන් දෙකේ නොගැලපිල්ලකුත් තිබුණා. මොකද අපි පන්සලකට ගිහිල්ලා හාමුදුරුවන්ට ගරු බුහුමන් කරන විදිය එක ආකාරයක්. ඒගොල්ලෝ ආගම අදහන විදිය තව ආකාරයක්. දැන් එතකොට ඉංග්‍රීසි ජාතිකයන් පුරුදු වෙලා තියෙන්නේ එක්කෝ උම්මා දෙන්න, එහෙම නැත්නම් අතට අත දෙන්න. හැබැයි අපි භික්ෂුන් වහන්සේලාට දන ගහලා වැඳලා ගෞරව කරනවා. ඒගොල්ලොන්ගේ සංස්කෘතිය නොගැලපිල්ල නිසාදෝ භික්ෂුන් වහන්සේලාත් අකමැති වුණා. මොකද ඒගොල්ලෝ හිස් වැසුම් සපත්තු තුවක්කු ඔක්කොම අරගෙන තමයි පන්සල් වලත් ගියේ. ඒ නිසා එතකොට රදලවරුත් අකමැති වුණා. ඒගොල්ලොන්ගේ වරප්‍රසාද ආදායම් මාර්ග ඔක්කොම නැති වෙලා ගියා. හේතුව ඒගොල්ලෝ තමයි ඈත අතීතේ ඉඳලා රජතුමා ළඟට හිටපු ප්‍රභූන්. මේගොල්ලෝ විතරයි දෝලා වලින් ගමන් ගියේ. දැන් මොකද වුනේ? සාමාන්‍ය නිලධාරීන් පවා දෝලා වලින් ගමන් යන්න පුරුදු වුණා. දැන් එතකොට පුතේ මේ හේතු ටික ඔක්කොම ওই විදිහට තියෙද්දී ආසන්න හේතුවක් ඇති වුණා. ඒ තමා වෙල්ලස්ස ප්‍රදේශයේ බහුතරයක් හිටපු සිංහල ජාතිය වෙනුවෙන් මොහන්දිරම් කෙනෙක් ඉංග්‍රීසින් පත් කරනවා. ඒ තමා හජ්ජි මරික්කාල්. ලංකා ඉතිහාසයේ මුස්ලිම්වරයෙකුට තනතුරක් දීපු ප්‍රථම අවස්ථාව. ඇත්තටම වෙල්ලස්ස කියන්නේ පුතේ අතීතයේ ඊටාම සරුසාර භූමියක්. වෙල්ලස්ස කියලා නම දාලා තියෙන්නේ වෙල් ලක්ෂයක් තිබිලා තියෙනවා. එතකොට ඌව පළාත කියන්නේ වර්තමානයේ බදුල්ල මොණරාගල දිස්ත්‍රික්ක දෙක ඇතුළත් ප්‍රදේශය. හැබැයි ඈත අතීතයේ බලද්දී ඊටාම සරුසාර ප්‍රදේශයක්. ඉංග්‍රීසින් මේක දැනගෙන හිටියා. දැන් ඒතකොට 1818 කැරැල්ල මේ පැත්තෙන් ආරම්භ වෙද්දිම බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයා ලංකාවේ හිටපු රොබර්ට් බ්‍රවුන්රික් ආණ්ඩුකරුට කිව්වා ඌව වෙල්ලස්ස ප්‍රදේශයේ ගැන සොයලා තොරතුරු මා වෙත එවන්න කියලා. ඊට පස්සේ රොබර්ට් බ්‍රවුන්රික් හොයාගෙන එයා වාර්තා කරනවා බ්‍රිතාන්‍යයට ඌව වෙල්ලස්ස කියන්නේ ඊටාම සරුසාර ප්‍රදේශයක්. ඒ ප්‍රදේශයේ වී වගාව ඊටාම සරුසාරව සිදු කරනවා. කොච්චරද කිව්වොත් ඌව වෙල්ලස්ස ප්‍රදේශයේ අස්වැන්නෙන් මුළු ලංකාවෙම අයට ආහාර සපයලා ඉන්දියාවටත් යවන්න තරම් කෘෂි කර්මාන්ත ඊටාම දියුණු ප්‍රදේශයක්. ඒ වගේම වැව් අමුණු ඇල මාර්ගත් ඊටාම ශාස්ත්‍රීය ප්‍රදේශයක් කියලා බ්‍රවුන්රික් ආණ්ඩුකරු එංගලන්තයට කියලා යනවා. ඊට පස්සේ ඔන්න එංගලන්තයෙන් එවනවා නැවත වහාම ඒ සියලුම කුඹුරු යායවල් වලට ගිනි තියන්න කියනවා. ඒ වගේම ගෙඩි පළතුරු හැදිලා තියෙන සියලුම ගස් කපලා දාන්න කියනවා. ඒ වගේම වැව් ආශ්‍රිත විශේෂ ශාක වර්ගයක් එවනවා. ඒ ශාක වර්ගය හදන්න කියලා කාලයක් යද්දී වැව්වල ජලය හිඳලා යන්න. මේ ආකාරයට මේගොල්ලෝ ක්‍රියාත්මක වෙනවා. මේ සියලු මේවා පුතේ රොබර්ට් බ්‍රවුන්රික් යවපු වාර්තාවල පිටපත් ලැබිලා තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි ඌව වෙල්ලස්ස ප්‍රදේශය විනාශ කරේ. දැන් එතකොට කැරැල්ල මර්ධනය කරන්න කැප්පෙටිපොළ නිලමෙතුමා තමයි වෙල්ලස්සට යවන්නේ. කැප්පෙටිපොළ නිලමෙතුමා වෙල්ලස්සට ගියාට පස්සේ එයාට කැරැල්ලට එකතු වෙන්න හිතෙනවා. එයා මොකද කරන්නේ? කැරලිකරුවන්ට නායකත්වයක් සපයනවා. කැරැල්ල ආරම්භ වෙන්නේ 1817. 1817 ආරම්භ වෙන කැරැල්ල ඉංග්‍රීසීන්ට මර්ධනය කරන්න බැරි වෙනවා 1818 වෙනකම්.
ඒ කියන්නේ ඇත්තටම යම්කිසි පීඩනයක් ඇති කිරීමට සමත් වූ කැරැල්ලක්. අවුරුද්දක් පුරා ලංකාවේ ව්‍යාප්ත වෙනවා. ඊට පස්සේ අවසානයේ මේගොල්ලෝ යුද නීතිය යොදලා කැරැල්ල මර්ධනය කරනවා. බිම්පාලු ප්‍රතිපත්ති අනුගමනය කරනවා, කැරලිකරුවන්ට දඬුවම් දෙනවා. අවසානයේ අපේ කැප්පෙටිපොළ නිලමේතුමා රජයට විරුද්ධව කුමන්ත්‍රණය කිරීම නිසා ඔහු අත්අඩංගුවට ගන්නවා. මඩුගල්ලේ නිලමේතුමයි කැප්පෙටිපොළ නිලමේතුමයි ඉංග්‍රීසීන් යටතටපත් වෙනවා. ඊට පස්සේ අධිකරණය තීන්දුව කරනවා මේ දෙන්නගේ හිස ගසා දාලා මරණයට පත් කරන්න කියලා. අවසාන කැමැත්ත පරිදි පුතේ උදේ මාලිගාවට එක්කන් ඇවිල්ලා මාලිගාවට වැඳලා පුදලා ඔක්කොම කරලා මාලිගාව ළඟ ඉඳලා මේ දෙන්නා බෝගම්බරට අරගෙන යනවා හිස ගසා මරා දැමීම සඳහා. හැබැයි කැප්පෙටිපොළ නිලමේතුමා නම් මහා ආඩම්බර ලීලාවකින් හරිම සතුටින් සරලව සැහැල්ලුවෙන් තමයි ගමන ගිහින් තියෙන්නේ. හැබැයි මඩුගල්ලේ නිලමේතුමා නම් බොහොම අමාරුවෙන් මරණයට බයෙන් තමයි ගිහින් තියෙන්නේ. ඒ කියන්නේ එයා කැරැල්ලට සම්බන්ධ වුණාට මැරෙන්න බය කෙනෙක් වෙන්න ඇති. හැබැයි කැප්පෙටිපොළ නිලමේතුමා ඉතිහාසගත වෙනවා ඇත්තටම වීර චරිතයක්. ඉංග්‍රීසීන් මේක දැක්කා මේ ලෝකේ කොහෙවත් නැති වීරයෙක් කියලා. ඒකට හේතුව තමයි පුතේ කැප්පෙටිපොළ නිලමේතුමා වදකයා ළඟට ගිහිල්ලා දංගෙඩියේ හිස තියන්න. ගිය අවස්ථාවේ මේ වදකයා මෙයාගේ තිබුණු ගාම්භීරත්වයට මරණය අභියසත් නොසැලෙන ගතියක් තිබුණු නිසා වදකයා වෙවුලෙනවා. එයාට හිසයි කඳයි එක කඩුපාරින් බැරි වෙනවා. එයා මොකද කරන්නේ? එයා වේගෙන් ගහනවා බෙල්ලට පාරක්. හැබැයි පාර වැදෙනවා. වේගෙන් ලේ පාරක් බෙල්ල පල්ලෙහාට එනවා. හැබැයි කැප්පෙටිපොළ නිලමේතුමා නැගිටිනවා. නැගිටලා වදකයාට උපදෙස් දෙනවා. ඔතෙන්ට නෙමෙයි ගහන්න ඕනේ, මෙන්න මෙතෙන්ට කියලා නැවත හිස තියෙනවා. ඊට පස්සේ තමයි හිසයි කඳයි වෙන් කරන්නේ. එතකොට දැන් මේ ඉංග්‍රීසියෙන් දැනගත්තා කැප්පෙටිපොළ නිලමේතුමාගේ හිස විශේෂයි කියලා. ඒකට හේතුව මෙතරම් මරණය අභියසෙත් කොහොමද මෙහෙම සැහැල්ලුවෙන් මේ විදියට මූණ දුන්නේ කියලා එයාලට තේරුණා සාමාන්‍ය මොලයකට වඩා අසාමාන්‍ය මොලයක් කැප්පෙටිපොළ නිලමේතුමාට තිබුණා කියලා. ඒ නිසා මේගොල්ලෝ මොකද කරේ? මේ හිස් කබල අරගෙන එංගලන්තයට ගෙනහිල්ලා එහි කෞතුකාගාරයක තිබ්බා. ඒකලා ඒගොල්ලෝ ඒක පරිස්සම් කරලා ඒ වෛද්‍යවරුන් ලවා හිස් කබලේ මොලේ පරීක්ෂා කිරීමේදී යාලට අවබෝධ වුණා සාමාන්‍ය මිනිස් හිසකට වඩා සුවිශේෂී හිසක් තමයි මේ කැප්පෙටිපොළ නිලමේතුමාට තිබුණේ කියලා. එලා අවුරුදු 100 ගාණක් ඒක පරිස්සම් කරලා මේ මෑතක අපේ රජයට දෙනවා කැප්පෙටිපොළගේ හිස කියලා. නමුත් අපේ ජාතිය මොකද කරන්නේ? උඩරටට ගෙනල්ලා පොළොව යට හාරලා කැප්පෙටිපොළගේ හිස පොළොව යට තැන්පත් කරනවා. එතකොට ජාතික වීරවරයන් අතර ඉදිරියෙන්ම හිටපු ජාතික වීරවරයෙක් මෙලෙස පොළොව යට තැන්පත් කරලා දානවා.